ඔන්න බලා ගන්න මේ රටවල් කොච්චර දියුණුද කියලා. මේ රටේ හැම ගෙදරකම වගේ බල්ලෝ ඇති කරනවා. ඉතින් ඒ බල්ලන්ගේ ජරාව දාන්න වෙනම තියෙන මේ තැනක් මේ තියෙනවා. මේ එක්සර්සයිස් කරන තැන් මෙන්න. බලන්න මෙයා නොමිලේ තියෙන මේ පාක් එක වගේ හදලා ඕන කෙනෙකුට ඇවිල්ලා සෙල්ලම් කරන්න පුළුවන්. මේ තියෙන්නේ එක්සර්සයිස් කරන්න, තමන්ට ව්‍යායාම කරන්න ආහාර තියෙනවා මේවා. ඉතින් තමයි ඒගොල්ලෝ ශරීරය පාලනය කරගෙන මේන්ටේන් කරගෙන ඉන්න. පේනව නේද? හරිම ලස්සනයි. මේවා දැකපු අය ඇති, සමහර කට්ටිය දැකපු නැති අය ඇති. ඉතින් ඒ හින්දා තමයි මේ දැක්කා දාන්න කියලා හිතුණා. මේ තියෙන්නේ මේ බලා ගන්න. මේවා සාමාන්‍යයෙන් මේ සල්ලි දීලා අපි ලංකාවේ කරන්නේ ජිම් එකකට ගිහිල්ලා. ඒ වගේ නෙමෙයි මේ රටවල් වල තියෙනවා. මෙන්න බලා ගන්න. ඕනම දෙයක් මෙතෙන්ට ඇවිල්ලා Tamanට ඕන වෙලාවක රැයක් දවාලක් නෑ. මේ Tamanට එක්සර්සයිස් කරන්න, ව්‍යායාම කරන්න මේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊශ්‍රායලයට එන්න ඇවිල්ලා මේ වගේ අත්විඳින්න හැමෝටම අවස්ථාව ලැබෙයි කියලා හිතනවා. ඉතින් කොහොමද? මේ තියෙනවා බර මේවා කරන්න මේ ඕන එකක් තියෙනවා මෙතන. අපේ රටවල් වල සල්ලි දීලා කරන දේවල් මේ රටවල් වල හැම තැනකම තියෙනවා නොමිලේ කරන්න.